විභාගය එන මාසයයි. පන්ති වාර 8යි, ටියුට්ස් 3යි. සෙක්ෂන් ෆස්ට් වෙන්න කොළඹ නගරයේ ප්‍රධානම ක්වොලිටි විද්‍යාපන්තියෙන් විශේෂ අලුත් වැඩපිළිවෙලක්. තුන්වන වාර විභාගය සඳහා මාසයක වගේ කාලයක් තියෙන්නේ. නොවැම්බර් මාසයේදී කොළඹ නගරයේ ප්‍රධාන විද්‍යාපන්තිය වශයෙන් අපි සූදානම් කරලා තියෙනවා 6 7 8 ශ්‍රේණි දරුවන්ට පන්ති වාර 8 බැගින්, 9 10 11 දරුවන්ට පන්ති වාර 12 බැගින්. මේ සඳහා ලංකා පුරා දරුවන්ට ඔන්ලයින් සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේම කොළඹ නගරයේ දරුවන්ට ISM අධ්‍යාපන ආයතනයේ විජේරාම, සාදර අධ්‍යාපන ආයතනයේ හෝකන්දර, සිත්සර අධ්‍යාපන ආයතනයේ පිළියන්දල සහ සිසිත්ත අධ්‍යාපන ආයතනයේ හෝමාගම යන ආයතන හරහා සම්බන්ධ වෙන්න පුළුවන්. නොවැම්බර් මාසයේදී අපේ පන්තිය සඳහා ඔන්ලයින් වගේම ෆිසිකල් සම්බන්ධ වෙන දරුවන්ට තියරි ටියුට් එක වගේම ප්‍රැක්ටිකල් ටියුට් එක වගේම පේපර් බුක් එක ලබා ගන්න පුළුවන්. මේ සඳහා ඔබ කරන්න ඕනේ පහත දැක්වෙන WhatsApp number එකට ඔබගේ නම සහ ශ්‍රේණිය WhatsApp කරන්න. පුතේ මම ප්‍රභාත් චතුරංග.